ගොඩ ක්‍රමයේ කියන කොම්පෝස් සකස් කිරීමේ ක්‍රමය සිදු කලෙමට සුදුසු වන්නේ විශේෂයෙන්ම තෙත් කලාපීය ප්‍රදේශවල මොකද වැඩි වර්ෂාපතනයක් පවතින නිසා පස තුල වැඩි තෙතමන ප්‍රමාණයක් රඳා පවතින නිසා සකස් කරන ලද වලක් තුල කොම්පෝස් සකස් කිරීමේදී එහි තෙතමන ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන් ඒ වගේම ඇතිවිය යුතු උෂ්ණත්ව තත්ත්වයන් ප්‍රමාණවත් පරාසයට ඇති නොවෙන්නට පුළුවන් ඒ නිසා ගොඩ ක්‍රමය වඩාත් සුදුසු වෙනවා තෙත් කලාපීය ප්‍රදේශවලට ඒ වගේම වියලි කලාපයේ වුවද පසේ තෙතමනය වැඩි මොකද වියලි කලාපයේ තියෙන පුළුවන් සමහර වගා භූමි පසේ තෙතමනය වැඩි එවැනි වගා භූමියක කොම්පෝස්ට් සකස් කරනවා නම් සුදුසු වන්නේ ගොඩ ක්‍රමයට කොම්පෝස්ට් සකස් කිරීම. එතන මෙතනදී ගොඩ ක්‍රමයට කොම්පෝස්ට් සකස් කරද්දී අනුගමනය කරන මූලික පියවර එකින් එක විස්තර කරන්නට වෙනවා. අපි ප්‍රථමයෙන්ම පළවෙනි පියවර හැටියට කළ යුතු වන්නේ මේ ක්‍රියාවලියේදී පළවෙනි පියවර හැටියට අපි කරන්න ඕනේ කොම්පෝස්ට් බවට පත් කිරීමට සුදුසු ද්‍රව්‍යයන් එකතු කරගන්න. කොම්පෝස්ට් සකස් කිරීමට සුදුසු ද්‍රව්‍ය එකතු කරගන්න. එතකොට මොනවද ද්‍රව්‍යයන් කියලා කියන්නේ? ඇත්තටම කියනවා නම් ඕනෑම කාබනික ද්‍රව්‍යයක් කොම්පෝස්ට් බවට පත් කරන්න පුළුවන්. නමුත් ගැටලුව තියෙන්නේ සමහර කාබනික ද්‍රව්‍යයන් තියෙනවා ඒවා කොම්පෝස්ට් බවට පත් කරන්න සුදුසු නැහැ. ඒ කියන්නේ කොම්පෝස්ට් සැකසීමේ ක්‍රියාවලියට අමුද්‍රව්‍යයක් ලෙස මේ ද්‍රව්‍ය භාවිතා කිරීම සුදුසු නැහැ. ඒ තමයි විශේෂයෙන්ම අපි දුම් පොල් කටු කෑලි. පොල් කටු කොම්පෝස්ට් සකස් කිරීමට සුදුසු වෙන්නේ නැහැ. ඒ වගේම දැව කැබලි. දැව කොටස් කොම්පෝස්ට් සකස් කිරීමට සුදුසු වෙන්නේ නැහැ. ඊට අතිරේක ඔය පත්තර වගේ දේවල් කඩදාසි ඒවා සුදුසු වෙන්නේ. නමුත් මේ සියල්ල කාබනික ද්‍රව්‍ය. ඒ නිසා මතක තියාගන්න. කාබනික ද්‍රව්‍ය වූ පමණින් කොම්පෝස්ට් සැකසීමට ගත නොහැකි. ඒ නිසා එවැනි ද්‍රව්‍ය සුදුසු නැහැ. ඒවා භාවිතා කිරීම නොකළ යුතුයි. වතුරකින ශිල්පය මනාලෙස උගනින්නට ඒ ලෙවල් කුප්පිය දැන්ම ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න.